ආයිබෝන් ඔයාලට සුබ දවසක්. කුසලා සිම්පල් ලයිෆ් එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට බිස්කට් රෙසිපි එකක් තමයි අරන් ඉන්නේ. මූලික බිස්කට් රෙසිපි එක. ඒ කියන්නේ ඕනම බිස්කට් එකක් හදාගන්න මේ බිස්කට් හදන විදිය තමයි අනුගමනය කරන්න ඕනේ. ඉතින් මේ විදිහට බිස්කට් හදාගන්න පුළුවන් නම් ඔයාලට රස කරලා විවිධ විදිහට බිස්කට් හදාගන්න පුළුවන්. ඉතින් අද මම මේක ලිපියෙත් හදනවා, oven එකෙත් හදනවා. ඔයාලට oven නැති අයට ලිපි හදාගන්නත් පුළුවන්. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව අපි යමු දැන් වීඩියෝ එක බලන්න. ඉතින් මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික අපි දානකොටම බලමු. ඔයාලට බටර් හරි මාගරින් හරි තියෙනවා නම් මේ සැහැඳි දෙකක් මේ විදිහට දාලා පොඩ්ඩක් රත් කරගෙන දී කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ දෙකම නැත්තම් පොල් තෙල් ගරගන්න, පිරිසිදු පොල් තෙල් එහෙම නැත්තම් ভেජිටබල් ඔයිල් උනත් හොඳයි. මේ සැහැඳි තුනක් අරගන්න. මම මේ විදිහට බටර් ටිකක් දාලා, ඒ කියන්නේ බටර් මේ සැහැඳි දෙකක් පුරවලා දැම්ම මම දාලා මේ විදිහට හොඳට මෙල්ට් කරගන්නවා. අඩු ගින්දරේ ටිකක් වෙලා මේක දී කරගත්තාම ඇති, ගොඩක් වෙලා තියන්න එපා. එතකොට කර වෙයි. ඊට පස්සේ අයින් කරලා නිවෙන්න තියන්න. ඊට පස්සේ අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 150ක්. මේ තියෙන කිරි මිලිලීටර් 50ක් තියෙනවා. ඔයාලා බලා ගන්න මේ කෝප්පෙන් මම ගත්ත ප්‍රමාණ. ඒ වගේම යීස්ට් චුට්ටක් ඕන වෙනවා. බේකින් සෝඩා ටිකක් ඕන වෙනවා. ඉතින්නම් මම පිටි ටික දාලා හලා ගන්න යන්නේ. යීස්ට් චුට්ටකුයි, ඒ කියන්නේ යීස්ට් තේ හැඳි කාලක් විතර තමයි දාගන්නේ. ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි කාලක් විතර දාගත්තාම ඇති. දැන් හරි මේ ටික ඔක්කොම දාලා එකට මම හලා ගන්නවා. සමහර ස්ට්‍රේනර් තියෙනවා හැලෙන්නේ නැති වෙයි. යීස්ට් ටිකක් ලොකුයි, මේක ටිකක් දැල් ලොකු එකක් හින්දා මේවා හැලෙනවා. ඔයාලගේ චූටිම දැල් එකක් තියෙනවා නම් යීස්ට් ටික අන්තිමට දාගන්න පිටි එකට කෙලින්ම. ඊට පස්සේ දිය කරගත්ත බටර් ටික තමයි මම දාගත්තේ. දැන් මම ගන්න කිරි ටික, ඒ කියන්නේ ෆ්‍රෙෂ් මිල්ක් මම ගත්තේ. ඔයාලට තියෙන කිරි වර්ගයක් ගන්න. පිටි කිරි උනත් කමක් නැහැ. ඊට පස්සේ ලුණු දා ගන්න ඕන. ලුණු තේ හැඳි කාලක් විතර මම දාගත්තා. දැන් හොඳට මේ ටික කලවම් කරගන්නයි තියෙන්නේ. ඉතින් අරගත්ත කිරි ටික මේ විදිහට ටික ටික දාලා පිටි ඩෝ එකක් අනා ගන්න ඕනේ. සාමාන්‍ය ඝනකම් බෝලයක් වෙන්න හදා ගන්න ඕනේ. ඉතින් කිරි ටික ගොඩාක් සීතල නම් ඔයාලා ෆ්‍රිජ් එකෙන් ගත්ත ගමන් නම් චුට්ටක් විතර රත් කරලා අරගන්න. ඊට පස්සේ මම මේකෙන් කලවම් කරලා ඊගාවට අතින් තමයි කලවම් කරගන්න යන්නේ. මේක අතින් හොඳට අනා ගන්න ඕනේ. පිටි ඩෝ එකක් නීට් කරගන්න ඕනේ. මේ විදිහට කිරි ටික ටික දාලා පිටි බෝලයක් එන්න අනා ගන්න. ඉතින් පුළුවන් නම් පොඩ්ඩක් නීට් කරගන්න විනාඩි 5ක් 6ක්. එතකොට අපිට හොඳ සොෆ්ට් එකට ක්‍රිස්පි ගතියට බිස්කට් එක හදා ගන්න පුළුවන්. මේක වටේට මම පොල් තෙල් චුට්ටක් තවර ගන්නවා. තවරගෙන පැය භාගයක් මේක වහලා තියන්න. පැය භාගයක් විනාඩි 40ක් විතර තිබ්බම ඇති. ඉතින් මම මේ හදන්නේ මූලික බිස්කට් රෙසිපි එක. ඔයාලට පුළුවන් මේකට මිරිස් දාලා මේක ටිකක් සැර වැඩි කරගන්න. ඒ වගේම මොනවා හරි දාන දේවල් දාගන්න පුළුවන්. ඒ වගේම සීනි දාගන්න පුළුවන්. එතකොට පැණි රස බිස්කට් එකක් එන්නේ. මේක කිරි රසට කන්න පුළුවන්. සාමාන්‍ය ක්‍රැකර් එකක රස තමයි එන්නේ. ඉතින් විනාඩි 35ක් විතර ගිහිල්ලා දැන් මම මේක අරගත්තා. මම මේ ලෑල්ලට දාගත්ත බේකින් පේපර් එකක්. ඒ කියන්නේ පාච්මන්ට් පේපර් එකක් දාගත්ත මේ විදිහට. එතකොට අපිට කිසිම කරදරයක් නැහැ. මේක ඇලෙයි කියලා බය වෙන්න ඕන නැහැ. ඉතින් මේක මම තියලා පොඩ්ඩක් අතින් නීට් කරලා තව ටිකක් තුනී කරගන්න ඕන හොඳට. චුට්ටක් තුනී කරගත්තාම මේක ඕන නැහැ. මම නිකම්ම මේ විදිහට තුනී කරගන්නවා. සමානව හැම පැත්තම සමාන වෙන්න මේ විදිහට හොඳට තුනී කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට තුනී කරගෙන කෑලි කපා ගන්න ඕනේ. ඔයාලට කැමති හැඩවලට මේක කපා ගන්න පුළුවන්. රවුම් හැඩයට උනත් මම පිහියෙන් කොටු හැඩයට තමයි කපා ගන්නෙ. මේ විදිහට කපාගෙන අයින් කරගන්න පුළුවන්. එතකොට ලේසියෙන්ම මේ විදිහට කපලා මම මේක දාගන්නේ බේක් කරන තැටියටමයි. oven එකේ දාන තැටිය තමයි මේක. ඉතින් ඔයාලට මේ අයින් කැපෙන කෑලි නැවත නැවත ගුලි කරලා ආයමත් තුනී කරලා මේ විදිහටම හදා ගන්න පුළුවන්. තුනී කරලා කපා ගන්න පුළුවන්. අහක දාන්න ඕන නැහැ. ඊට පස්සේ අපි oven preheat වෙන්න තියන්න ඕන. ලිපේ හදන භාජනයට මම වැලි දාලා ඒ කුඩින් කූලින් රැක් එකක් තියලා වහලා තියුවා. ලිප ඔන් කරලා ටිකක් රත් වෙන්න ඕනේ. විනාඩි 5ක් විතර මේ වැලි ටික හොඳට. මම මීට කලින් පාන් හදන වීඩියෝ වලත් ඔයාලට මේ ක්‍රමය කියලා දීලා තියෙනවා. ඉතින් භාජනයේ සවුත් වෙන්නෙත් නැහැ. ඒ වගේම oven එකක් වගේ රස්නෙට අපිට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දර ලිපේ හදා ගන්නත් පුළුවන්. හොඳට දර දාලා මේක රත් වෙන්න තියන්න. ඊට පස්සේ මම තව වැඩක් කරනවා. මේ හදාගත්ත බිස්කට් වල ගැරුප්වෙන් පොඩ්ඩක් සිදුරු හදා ගන්නවා. එතකොට බේක් වෙන්න ගොඩක් ලේසි. වාතය ගමන් කරලා හොඳට මැද බේක් වෙනවා. මේ විදිහට හදාගත්තාම බිස්කට් එකක ලස්සන පෙනුමක් එනවා.
ඉතින් මේ රවුම් තැටිය තමයි මම තියාගන්න යන්නේ ලිපේ හදන එකේ. ඉතින් ගෑරුප්පෙන් මම සිදුරු ඒ විදිහට හදා ගන්නකොට මේක හොඳට රත් වෙලා තිබුණා ලිපේ හදන අපේ භාජනේ. ඊට පස්සේ මම හදාගත්ත බිස්කට් ට්‍රේ එක මේකෙන් තියනවා. තියලා හොඳට රස්නේ පිට වෙන්නේ නැතු විදිහට පියනකින් වහ ගන්න ඕනේ. oven එකේ දාන කට්ටිය oven එක ප්‍රීහීට් කරගන්න සෙල්සියස් අංශක 200ට විනාඩි 10ක්. ඊට පස්සේ 175ට අඩු කරලා විනාඩි 20ක් මේක බේක් කරගන්න ඕනේ. සමහර oven වල මම කියපු කාලය වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඔයාලා පොඩ්ඩක් බලලා ඒක කල්පනාවෙන් ඉඳලා අයින් කරගන්න. ඉතින් දැන් හරි මම මේ ඉස්සෙල්ලාම ගත්තේ දරලිපේ හදපු එක. ඉතින් ඒකේ ටිකක් උඩ හරිය සුදු පාටයි වගේ එහෙම තමයි. මොකද උඩින් රස්නයක් දැනෙන්නේ නැති හින්දා නමුත් හොඳට මේක ක්‍රිස්පි ගතියට බේක් වෙලා තියෙන්නේ. ඉතින් oven එකේ ටිකක් මම අරගෙන ආවා. ඒක හොඳ ලස්සන පාට වෙලා තියෙනවා. අපිට කරදරයක් නැතුව මේ විදිහට බිස්කට් ගෙදර හදාගන්න පුළුවන්. ඉතින් ඉදිරියේදී මම විවිධ විදිහට හදපු බිස්කට් රෙසිපි අරගෙන එන්න. ඉතින් මේ මූලික එක කරලා ඉන්න ඕනේ. ඒකයි මම අනිත් ඒවට පෙරගමනක් විදිහට මේක කළේ. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් බලලා ලයික් එකක් දාලා අදහසකුත් ලියන්න වෙනද වගේම ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවට. අලුත් එක්කෙනෙක් නම් subscribe එකකුත් දාලා එකතු වෙන්න. ගිහින් එන්නම් නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක් නිරෝගී දිවියක්.